බැන්දා බේබි දැන්. අපේ එකි? එතකොට අපේ එකි මොකද කියන්නේ? ඔන්න එතකොටම දේවානම්පියතිස්ස රජු. මේ කාම ලෝකෙට ආස කරන්න එපා. ආස කරන්න එපා. ආස කරන්න එපා. මං තමන් ක්වීන් සයිකෝ කියන්නේ හුත්ත හරි. අත උස්සන්න බාන්න මැරෙන්න බය නැති අය. ඔය මාමණ්ඩියා කියන එක මං නැති වෙලාවට වෙන මොනවද කියන්නේ? ඕකා කියනවා. ඕකා කියන්නේ? පීරි හාමුදුරුවන්ට දිනන්න ලැබුණේ උන් නිසාලු. නැත්තම් ජීවිතේට දිනන්න ලැබෙන්නේ නැහැ. කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැනගෙන. අමග තුමක අමය තුම. නෑ යන්න අම්මට හමන්න ගන්න නැතුව ඉතින්. වරෙන් වරෙන් දැන් වරෙන් ඔය ඉස්සර. ඔව් හුත්තම ගැම්මා. නිකන් ඒ ශිවන්‍යා වගේ. යන්න ගෙදර ගිහිල්ලා පාලා බීලා දොයිය ගන්න. කවුද බං පඩින්නේ?.